පාර්ලිමේන්තුවේ ඇසුම් ගැනීමේ ක්‍රමවේදයේ තිබෙනවා ක්‍රම කීපයක්. එකක් තමයි ජේෂ්ඨත්වයේ සහ පාර්ලිමේන්තුවේ ජේෂ්ඨත්වයේ අනුපිළිවෙල අනුව සිට ගැනීම. අනිත් කාරණය තමයි පක්ෂ නායකයන් හැටියට ඔවුන්ට ඉදිරිපෙළේ ඇසුණක් ලබා දීමේ ක්‍රියාපිළිවෙත. ඒ ක්‍රියාපිළිවෙත් කීපෙදී කොහොමත් අග්‍රාමාත්‍යතුමාට අසාධාරණයක් සිදු වෙන්නේ නැහැ හිටපු අගමැතිතුමාට. ඒක බාධාවක් වෙන්නේ නැහැ. එතුමා දැනට ඉන්න පාර්ලිමේන්තුවේ ඉන්න ජේෂ්ඨ තම පාර්ලිමේන්තු මන්ත්‍රීවරයා. ඒක ඒක අසුන පිළිබඳ ප්‍රශ්නයක් පැනගින්නේ නැහැ. මම හිතන්නේ ඒක තෝරන්න අවශ්‍යතාවයක් වෙන්නේ නැහැ. ආණ්ඩු පක්ෂ ප්‍රධාන සංවිධායක හිටියා. එතකොට ඔහු ස්වභාවිකවම විරුද්ධ පක්ෂ සංවිධායක වෙනවනේ. මම හිතන්නේ ඒක අමුතු විෂයක් කරගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. එතකොට දැන් පුළුවන් මාධ්‍යට ගලපලා මේ කාලගුණ විපර්යාස තිබුණනේ 2017 මහා දැවැන්ත ගම් වතුරක් තිබුණා. දිස්ත්‍රික්ක 25න් දිස්ත්‍රික්ක 18ක් වී ගොවිත නරෙහිමේ සම්පූර්ණයෙන් විනාශ වුණා. එතකොට ඒ වෙලාවේ හාල් මිල එහෙම දැන් දැන්වීමක් හිටියද දාන්න පුළුවන්. ඒත් කාලගුණ විපර්යාස තමයි තිබුණේ. මහා නියඟයක් තිබුණා. විශේෂයෙන් පුත්තලම අනුරාධපුරයේ කිලිනොච්චිය වවුනියාව මුලතිව් යාපනේ තිරිකුණාමලේ හම්බන්තොට අඩුවැඩි වශයෙන් අනිත් ප්‍රදේශවල. එතකොට මේ 2018 එතකොට නියක කාලේ තිබුණු තත්ත්වයන් පත්තරේ දැන්වීමක් හැටියට පළ කරන්න පුළුවන්. අද ඔතුමා නාරායණපුරට ගියා. හැමදාම පොලේ ගියත් හොඳයි. ඉඩකඩ තියෙනවා. පොලේ යන එක නරක වැඩක් නෙමෙයි.